ආයුබෝවන්, මේ අපේ ගෙදර තියෙන මුකුණු වැන්න පාත්තිය. ඔයගොල්ලන්ට පුළුවන් පොඩි නැටි කෑල්ලකින් මේ වගේ ලොකු පාත්තියක් බෝ කරගන්න. වත්තේ ඉඩ නැත්තම් මේ පෝච්චි වල හදන්නත් පුළුවන්. මේ කැලිෆෝනියාවේ අපේ ගෙදර තියෙන මේ මුකුණු වැන්න. ලංකාවේ සමහර අය කඩෙන් ගන්නවා. බලන්න හරි ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මේක මැල්ලුම් කන්නත් පුළුවන්, තෙල් දාන්නත් පුළුවන්. මේ අපේ ගොටු කොළ පාත්තිය. ගොටු කොළත් පොඩ්ඩක් එකක් ගහපුවාම දිගටම හැදිලා යනවා එක මුලක් පැල කරාම. බලන්න කොච්චර ලස්සනද කියලා. මේකෙන් ඔයගොල්ලන්ට ගොටු කොළ සම්බොල් හදාගන්න පුළුවන්, කැඳ හදාගන්න පුළුවන්. මේ තමා කිරි අල කොළ. කිරි අල කොළත් මේක කපලා තෙල් දාලා හරි මැල්ලුම් හදලා හරි ගත්තාම හරිම රසයි. පෝච්චි වල හදාගන්න ගෙදර ඉඩ නැත්තම් වත්තේ. මගේ චැනල් එක කරුණාකරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ඉදිරියට තව ඒවා ගෙනෙන්නම්. Thank you.